Panda. I got broads in Atlanta. Just took the lean in the family. Credit cards and the scammers. Hitting the licks in the band. Legacies. හෙලෝ යාළුවනි වෙලව් වෙල්කම් කියලා පිළිගන්නවා දත් KNTMS YouTube channel එකෙන් කියන තවත් එක අලුත් වීඩියෝ එකකට. යාළුවනි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ YouTube tutorial එකක් ගැන. YouTube tutorial එක කියවට ඇත්තටම මේක YouTube කරන හැටි විතරක් නෙවෙයි. YouTube වීඩියෝ බලන හැම YouTube පරිශීලකයෙක්ටම ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද අරගෙන අවිල්ලා තියෙන්නේ. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඔයාලා YouTube එකට දාන කමෙන්ට් වල එහෙම නැත්නම් ඔයාලා YouTube එකට ඇඩ් කරන පෝස්ට් වල අකුරු වල ස්ටයිල් එක කොහොමද ඔයාලා කැමති විදිහකට චේන්ජ් කරගන්නේ කියලා ඔයාලට ඉස්සරහටත් මගේ channel එකේ මේ වගේම අලුත්ම වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒ නිසා දැම්ම channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නොකර යන් අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ ඔයාලා මුලින්ම ඔයාලගේ YouTube app එක open කරගන්න. මේ විදිහට YouTube app එක open කරගෙන ඔයාලා comment දාන්න ඕනේ වීඩියෝ එක තෝරගන්න. යාළුවනේ ඔයාලා දැන් මගේ මේ වීඩියෝ එක බලන ගමන් ඉන්න නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මගේ මේ වීඩියෝ එකට පහළ තියෙන කමෙන්ට් වල මේක ටෙස්ට් කරලා බලන්න. මෙන්න මේ විදිහට මම මේ වීඩියෝ එකේ කමෙන්ට් වලට යනවා. මෙතන මම සාමාන්‍ය විදිහට මැසේජ් එකක් ටයිප් කරලා මෙන්න මේ විදිහට කමෙන්ට් එක දානවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට කිසි වෙනසක් නැහැ. සාමාන්‍ය විදිහට මේ හායි කියන කමෙන්ට් එක තියෙනවා. දැන් මම මේ අකුරු බෝල්ඩ් කරලා පෙන්නන්න. මම අලුතින් කමෙන්ට් එකක් ඕපන් කරගෙන හායි කියලා දානවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ ඔයාලා දාන මැසේජ් එකට ඉස්සරහින්ම මේ හායි කියන එකට පිටිපස්සෙම මෙන්න මේ තරු දෙකක් දාන්න ඕනේ. එහෙම දැම්මට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කිසි වෙනසක් නැහැ. හැබැයි ඔයාලා මෙන්න මේ කමෙන්ට් එක ඇඩ් කරේ ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක බෝල්ඩ් වෙලා තියෙනවා මේ අකුරු. දැන් මම කියා දෙන්නම් යාළුවනේ කොහොමද මේ අකුරු ඇල කරගන්නේ කියලා. දැන් ඔයාලා ආයෙත් කමෙන්ට් වලට ගිහින් කමෙන්ට් එකක් ඕපන් කරගෙන මෙන්න මේ විදිහට මම ආයෙත් හායි කියන එක දානවා. ඔයාලා කරන්න ඕනි දැන් මෙන්න මේ බටන් එක ක්ලික් කරනකොට ඔයාලගේ කීබෝඩ් එකේ තියෙන අන්න ඒක ක්ලික් කරලා ඔයාලා කරන්න ඕනි මෙන්න මේ ඔයාලගේ ඉලක්කම් වලට යන එක. අන්න ඒ විදිහට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ අයිකන් එක මෙන්න මේක ඔයාලා ක්ලික් කරන්න ඕනි. මේක ක්ලික් කරලා ඔයාලා මේ මැසේජ් එකෙත් අර කලින් වගේම දෙපැත්තට මේ විදිහට දාගන්න ඕනි. ඒකවල ඔයාලා මේ කමෙන්ට් එක ඇඩ් කරලා බලන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇල වෙලා තියෙනවා මේ මන් දාපු කමෙන්ට් එක. කලින් දාපු එක මේ විදිහට බෝල්ඩ් වෙලා තියෙනවා. සාමාන්‍ය විදිහට දාපු කමෙන්ට් එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි කතා කරේ අපි YouTube එකේ දාන කමෙන්ට් වල අකුරු කොහොමද අපි කැමති විදිහකට වෙනස් කරගන්නේ කියලා. අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ මම කියා දුන්න දේවල් වලට අමතරව දෙයක් ඔයා දන්න ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ YouTube කරන යාළුවන්ට හැමෝටම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එකෙන් ඉස්සරහටත් මේ වගේම අලුත්ම වීඩියෝ බලා ගන්න පුළුවන්. ඒ නිසා දැම්ම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ඊට පස්සේ මතුවෙන notification bell icon එකත් all දාලා තියාගන්න. එහෙනම් යාළුවනේ අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. හැමෝටම good luck.